හෙලෝ යාළුවනේ, ටෙක් නිම්මදුව YouTube channel ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. අද මං කියලා දෙන්න හදන්නේ මුදල් උපයන්න පුළුවන් සුපිරිම සුපිරි ඇප් එකක් පිළිබඳව. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න, like කරන්න, comment කරන්න. අපිට මේ වැඩේ කරන්න පොඩි ඇප් එකක් ඕන වෙනවා. ඒකට ඔයාලා Play Store app එක ඕපන් කරගන්න. සර්ච් බාර් එකේ සර්ච් කරන්න Play Zone කියලා. එතකොට මෙන්න මේ වගේ තමා පෙන්නන්නේ. මං ඒක ඩවුන්ලෝඩ් කරන් තියෙන නිසා තමයි ඕපන් කියලා පෙන්නන්නේ. ඔයාලා ඩවුන්ලෝඩ් කරගන්න. අපි ඇප් එක ඕපන් කරන් බලමු. ඔයාලා මුලින්ම ඇප් එක ඕපන් කරද්දි ෆෝන් නම්බරේ දීලා මේක රෙජිස්ටර් වෙන්න කියනවා. ඔයාලා ඒ ටික කරගෙන මේකට රෙජිස්ටර් වෙන්න. මේකේ පොඩි ඇඩ් කිහිපයක් පෙන්නනවා, ඒවත් ස්කිප් කරගන්න. මේක හරිම ලේසි. මේකේ සල්ලි හොයන්න තියෙන්නේ ප්‍රශ්න වලට උත්තර දීලා, ගණන් හදලා, ස්පින් කරලා, යාළුවන්ට ඉන්වයිට් කරලා, ඒ වගේ ඒවායින් තමා. මං පෙන්නන්නම් ඔයාලට කොහොමද ඒක කරන්නේ කියලා. ඕන් දැන් මෙතන පේනවා තප්පර 15ක් යනවා යටින්. ඒ තප්පර 15ට කලින් අපි මේ ප්‍රශ්නේ කියවලා හරි උත්තරේ දෙන්න ඕනේ. දැන් මම මේ ප්‍රශ්නෙට දැන් මම ඔයාලට පෙන්නන්න එක උත්තරයක් දෙනවා. දැන් ඔහොම දැන් වෙන ප්‍රශ්නයක් තියෙන්නේ. මම දැන් මේක දුන්නා, ඒක වැරදි. ඊට පස්සේ වෙන මේ ප්‍රශ්නයක් දෙනවා. දැන් ඒක මං දුන්න උත්තරේ හරි. දැන් මේ අපිට හම්බ වෙන කොයින් එක මේ ගන්න නම් මෙන්න මේ ඇඩ් එක අපි බලන්න ඕන. දැන් ඒ ඇඩ් එක බලපුවහම තමයි අපිට කොයින් එක හම්බෙන්නේ. මං මේ ඇඩ් ප්ලේ වෙන එක ස්කිප් කරනවා වීඩියෝ එකේ. මම එතන ඒක ස්කිප් කරා ඒ ඇඩ් එක. මම දැන් මෙතනින් බැක් වෙනවා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් ඉස්සෙල්ලා මගේ මේ කොයින් තිබ්බේ 9යි, දැන් තියෙනවා කොයින් 10ක්. එතකොට මේකේ එක කොයින් එකක් තමයි හම්බෙන්නේ අපි එකක් කම්ප්ලීට් කරද්දි. එතකොට මේකේ කොයින් 1000ක් රුපියල් 1000ක් වගේ තමයි වෙන්නේ. අපිට මේක කෙලින්ම බැංකුවට ට්‍රාන්ස්ෆර් කරගන්න පුළුවන්. දැන් මෙතන මං ළඟ තියෙන රුපියල් 10ක් වගේ. මේකේ පොඩ්ඩක් කොයින් එකතු කරගන්න එක චුට්ටක් අමාරුයි. මොකද අපි එහෙනම් ප්‍රශ්න 1000කට උත්තර දෙන්න ඕනේ රුපියල් 1000ක් හොයාගන්න. දැන් මං ළඟ රුපියල් 10යි තියෙන්නේ. දැන් අපිට මෙතන විඩ්‍රෝ එකක් ගන්න ඕන නම් මෙන්න මෙතන තියෙන විඩ්‍රෝ කියලා අපිට බැංකු ඩීටේල්ස් ටික දීලා කෙලින්ම බැංකුවටම ගන්න පුළුවන් ට්‍රාන්ස්ෆර් එක. මම මේක විඩ්‍රෝ කරන්නේ නෑ. ඉතින් මෙහෙම තමයි අපිට මේ සල්ලි උපයන්න තියෙන්නේ. ඔයාලත් මේක try කරලා බලන්න. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.